ඔයත් ඔයාගේ ටියුෂන් පන්තියේ ඇඩ් ටික නොමිලේ පළ කරගන්න කැමතිද? එහෙනම් ඕනතරම් දැන්වීම් නොමිලේ පළ කරගන්න අපේ .lk web අඩවියට පිවිසෙන්න. අපේ .lk web අඩවියේ හෝම් පේජ් එකෙන් ඔබට වෙබ් අඩවිය පාවිච්චි කරන්න අවශ්‍ය භාෂාව තෝරගන්න පුළුවන්. ඔයා අපේ වෙබ් අඩවියේ රෙජිස්ටර් වී නැත්නම් දකුණු පස ඉහළ පෙන්වා ඇති රෙජිස්ටර් අයිකන් එක ක්ලික් කරන්න. ඉන්පසු ඔබේ නම, ඊමේල් ඇඩ්‍රස් එක, ෆෝන් නම්බර් එක සහ පාස්වර්ඩ් එකක් ඇතුළත් කර රෙජිස්ටර් බටන් එක ක්ලික් කරන්න. එසේත් නැත්නම් Facebook හෝ Google හරහා ලොගින් වෙන්න. රෙජිස්ටර් වීමෙන් පසු ලොග් වීම සඳහා නැවතත් ඔබේ ඊමේල් එක සහ පාස්වර්ඩ් එක ඇතුළත් කරන්න. ඔබේ දැන්වීම් පළ කිරීමට පෝස්ට් ෆ්‍රී ඇඩ් මත ක්ලික් කරන්න. දැන් ටීචර් පෝස්ට් ඇඩ් හෝ පේරන්ට්ස් පෝස්ට් ඇඩ් යන ඔප්ෂන් වලින් එකක් සිලෙක්ට් කරන්න. ඔබට දැන්වීම් පළ කිරීමේ නීති දැන ගැනීමට අවශ්‍ය නම් බේසික් පෝස්ටිං රූල්ස් ලෙස පහළින් දිස්වේ. දැන් ඔබේ දැන්වීමට අදාළ කැටගරි එක, සබ් කැටගරි එක, ලොකේෂන් එක සහ සිටි එක ලෙස සිලෙක්ට් කරන්න. දැන් ඔයා සිලෙක්ට් කරපු විස්තර සහිත වෙබ් පිටුවක් ලෝඩ් වෙනවා. දැන් අප්ලෝඩ් ඉමේජ් මත ක්ලික් කරලා ඔයාට උපරිම ෆොටෝස් 5ක් දක්වා අප්ලෝඩ් කරන්න පුළුවන්. එසේත් නැතිනම් නෝ ඉමේජ් මත හරි ලකුණ යොදන්න. දැන් ඔබේ දැන්වීමට අදාළව විස්තර නිවැරදිව ඇතුළත් කරන්න. ඉන් පසුව පෝස්ට් ඇඩ් මත ක්ලික් කරන්න. ඔබගේ දැන්වීම පැයක් ඇතුළත රිවිව් කර අපගේ අපේ සර් වෙබ් පිටුවේ පළ කෙරෙනු ඇත. දැන්වීම පළ වූ බව බැලීමට උඩ තියෙන මයි ඇකවුන්ට් වෙත යන්න. අපි දාපු දැන්වීම රිවිව් එකේ තියෙන බව හෝ ඇප්‍රූව් කළ පසු ඇප්‍රූව්ඩ් බව හෝ රිජෙක්ට් වුවහොත් රිජෙක්ට් බව පෙන්වයි. පෝස්ට් එක නැවත එඩිට් කිරීමට අවශ්‍ය නම් එඩිට් ඇඩ් හෝ ඩිලීට් කිරීමට අවශ්‍ය නම් ඩිලීට් කළ හැක. ඉතින් දැන්ම මේ වගේ හරිම ලේසියෙන් ඔයාගේ ටියුෂන් ක්ලාස් එකේ දැන්වීම නොමිලේම පළ කරගන්න අපේ සර් .lk වෙත පිවිසෙන්න..